ඉතින් රේසවන් අපේ YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට ඔයගොල්ලෝ බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට අර නියන් ඩ්‍රීම් එකක් වෙලා තියෙන එහෙම නැත්නම් අපි දවසක ගන්නවා නම් ගන්න ආස හිතන විදිහේ කය එකක් අරගෙන තමයි අදත් අපේ YouTube channel එකෙන් ඔයගොල්ලෝ ගාවට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගෙනල්ලා තියෙන්නේ 2020 manufacture කරලා තියෙන ලංකාවේ ඉතාමත් සාමාන්‍ය මෙන්න මේ CLA 200 කියන මෙන්න මේ කයකටවත් අපිට බලා ගන්න තියෙනවා. හැබැයි 2020 manufacture cars අපිට ගොඩාක් දුර්ලභ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මොකද මේ වාහනේ මග එනකොටම තමයි ලංකාවේ ඉම්පෝර්ට් බෑන් එක ඇත්තටම කිව්වොත් පටන් ගත්තේ. ඉතින් කොහොම හරි රියසන් අපේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට මේ පාරතොටේ දකින්න හම්බෙන මේ වගේ වාහන ටිකක් අර මේ හැමෝටම ගන්න පුළුවන් වෙන විදිහේ වාහන නෙවෙයිනේ. ඉතින් ඒ හිුණාට අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම ඔයගොල්ලෝ දවසක මේ වාහනේ purchase කරනවා නම් මේ වාහනේ ගැන දැනගන්න යුතු සීලුම දේවල් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන තමයි අපි අපේ මෙන්න මේ කියන YouTube channel එකෙන් වීඩියෝස් ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ. ඉතින් අද කතා කරමු මෙන්න මේ 2020 Mercedes-Benz CLA 200 කියන වාහනේ මොකක්ද, මොනවද මේකේ තියෙන ඔප්ෂන්ස්, මේක අපි දවසක purchase කරනවා නම් ඕගොල්ලෝ දැනගන්න සිටිය යුතු දේවල් මොනවද කියලා. ඉතින් එහෙමම අපි ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලෝගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මෙන්න මේ කියන Mercedes-Benz CLA 200 එකට ආවහම අපිට බොහොම ලේසියෙන් කියන්න පුළුවන් වෙන්නේ luxury compact executive sedan කියන එකක්. හැබැයි sedan කියන නම මෙයාට දීලා තිබ්බට මෙන්න මේ CL කියන එකත් එක්ක එන වාහන ටික අපිට coupe design එකක් විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට four door coupe car එකක් විදිහට තමයි මෙන්න මේ car එක හම්බ වෙන්නේ. ඉතින් ලොකු history එකක් නේ 2013 ඉඳන් වගේ තමයි මෙන්න මේ කියන CLAs අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මෙන්න මේ CLA කියන එකට ආවහම මෙයා ඇත්තටම A class එක සහ B class එක ඇසුරෙන් C class එකේ coupe C coupe කියලා අපිට වෙනම ගන්න හැකියාවක් තියෙනවා දොර 4 කාසුත්. හැබැයි මෙයා C class එකට කලින් coupe එකක් විදිහට ගන්න තියෙන entry level coupe එකක් විදිහට තමයි මෙයාව ගන්න පුළුවන් ඉන්නේ A සහ B classes ඇසුරෙන්. ඊට පස්සේ මෙයා වගේම තව CL S කියලා එකක් අපිට බලා ගන්න පුළුවන්. එයාව හම්බෙලා තියෙන්නේ C class එක සහ E class එක අනුසාරයෙන් S එකට අර E coupe එක වෙනුවටම එන තවත් E coupe එකට කලින් නැත්නම් S එකට කලින් ගන්න පුළුවන් වෙන විදිහට තමයි CL S කියන එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ 2013 ඉඳන් මේ වෙනකොට අපිට generations දෙකක් බලා ගන්න හැකියාවක් හම්බ වුණා. 2013 ෙදිත් අපිට මෙන්න මේ CLA 180, CLA 200, CLA 45 කියන විදිහට එක එක trim levels වලින් ලංකාවේ වාහන බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ අලුත් generation 2019 20 කියන manufacturers වලට එනකොට මෙන්න මෙයාගේ CLA 180 සහ CLA 200 කියන එක බලන්න පුළුවන්. මෙන්න මෙයාගේ high performance variant එකක් වෙලා තියෙන CLA 45 AMG එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මෙයාගේ කලින් generation එක නැත්නම් 2013 ඉඳන් 2018 වෙනකන් ආපු යන්න ඒ generation එකේදී තමයි අපිට CLA 45s කියන මෙන්න මේ high powered performance car එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ CLA 180 සහ CLA 200 කියන එකට එනකොට ඇත්තටම කිව්වොත් එකම එන්ජින් එක පොඩ්ඩි CLA 200 වලට performance පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. ඒක තමයි එකම වෙනස. හැබැයි මෙන්න මේ අලුත් එක්කෙනාට එනකොට CLA 180 කියලා මේ Mercedes-Benz වලට අල්ලෙවිලත් නියෝජිත ඩීමෝ ආයතනයෙන් ගෙන්නපු වාහන තියෙනවා. ඒවා CLA 180 කියන විදිහට මෙයාට මේ CLA 200 එකට වඩා පොඩ්ඩක් performance අඩුවෙන් හැබැයි options වැඩියෙන් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඊට අමතරව CLA 200 එක තමයි තියෙන්නේ. ඉතින් ඒත් එක්කම මෙන්න මේ අලුත් 2019 20 අවුරුද්දට එනකොට අපිට A class එකේදී බලා ගන්න හම්බුනේ hatchbacks විතරයි.
2019 මෙන්න මේ හැච්බැක් එක වෙනුවට තවත් මෙයාගෙම අපියරන්ස් එක ස්පෙෂල් ඉන්ටීරියර් එකේ විදිහටම හම්බ වෙන සෙඩාන් කායකොත් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ දෙන්නගෙන් වැඩිපුරම ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකක් තියෙන්නේ මෙන්න මේ කියන CLA 200 එකට තමයි. ඉතින් ඔන්න ඔය වගේ අපිට ටක් ගාලා ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන් මොකද්ද මේ කායක කියන එකට. ඉතින් අපි සුපුරුදු විදිහට ටක් ගාලා performance වලට ගිහිල්ලා performance ගැනත් කතා කරලා ඊට පස්සේ වාහන exterior design එක interior design එක කරලා ඊට පස්සේ වාහනේ drive කරලා බලමු මෙන්න මේ වාහනෙන් අපිට හම්බ වෙන experience එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට Mercedes Benz engine එක බලා ගන්න හම්බ වෙන්නේ. අපිට මෙන්න මෙයාගේ 1.3 liter inline 4 turbocharged transverse engine එකක් තමයි හම්බ වෙන්නේ. හැබැයි මෙයාගේ කලින් generation 2013 ඉඳන් ආපු කට්ටියගේ 1.5 liter engine එක තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. කොහොම හරි මෙන්න මේ engine එකෙන් අපිට 163 horsepower generate කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 250 Nm torque එකක් සාමාන්‍යයෙන් 1600 rpm වල වගේදී generate කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ කියන performance specs උත් එක්ක 0 to 100 reach වෙන සාමාන්‍යයෙන් 8.5 seconds වගේ සහ top speed එකක් විතර 225 km/h reach කර ගැනීමේ හැකියාවක් මෙන්න මේ CLA 200 එකට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ නිපදවන බල ඉස්සරහ රෝදවල දාලා මේක front wheel FF එහෙම නැත්නම් front wheel drive වාහනයක් විදිහට තමයි මේකේ drive train එක ගන්න හම්බෙන්නේ. ඒ වගේම අපිට Mercedes Benz 7G Tronic pedal shifters එක හම්බෙලා තියෙන transmission එකක් මේ වාහනේදී බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් fuel consumption එකට Mercedes Benz සමාගමෙන් නම් 18ත් 21ක් වගේ අතිශයින්ම හොඳ fuel consumption එකක් ඉන්න. හැබැයි ලංකාවේ තියෙන actual rates එක කෙනකොට අපිට සාමාන්‍යයෙන් 10ත් 15තර range එකක් තමයි මෙන්න මේ වාහනේ ළඟ සහ දුර දුවනකොට නැත්නම් travel කරනකොට අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට 40 ලීටර් ෆියුල් ටැංක් එකක් හම්බෙලා තිනවා. ඒත් එක්ක වාහනේ සර්විස් කරගන්න නම් සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂයක විතර මුදලක් අපි සෑම කිලෝමීටර් 5000ක නැත්නම් 7500කට සැරයක් වැය කළ යුතු වෙනවා. මෙන්න මේ කායක තියෙන හොඳම තත්ත්වය තියාගන්න නම්. ඉතින් ඒත් එක්කම අපිට වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන තමයි දැන් කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එකට පයිමු. ඉතින් වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එකට ආවහම අපිට ඉතින් බොහොම අර ටිපිකල් best or nothing කියන Mercedes Benz කට්ටියගේ ඒ luxury කියලා අපිට බලන්න පුළුවන් වෙන coupe luxury yet sporty කියන අන්න මේ හැම work එකක්ම එළියට දෙන්න පුළුවන් වෙන විදිහට ඩිසයින් වෙච්ච විදිහ බොහොම ලස්සන ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට සාමාන්‍යයෙන් පාර තොටේ මේ වාහනේ දකින්න හම්බෙනින්ද මට මේක in detail මෙන්න මෙහෙමයි කියලා අපිට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් මෙයාගේ අපිට AMG line එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක AMG කියලා කියන්නේ real deal AMG performance variant එක නෙමෙයි AMG line කියලා. ඒකට වෙනම exterior modifications නැත්නම් exterior ඒ add වෙන options ටික විතරක් ගන්න පුළුවන් වෙන විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාගෙත් අන්න ඒ විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට බොහොම ලස්සනට Mercedes Benz logo එක මෙතනින් බලන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මෙතනටත් බලා ගන්න පුළුවන්. ඉතින් සමහර Mercedes Benz වාහනවල මෙන්න මේ වගේ 3D logo එකක් නැතුව නිකන් මෙහෙම full cover එකක් sticker එකක් වගේ විතරක් තියෙනවා. ඉතින් අපි පුළුවන් වුණොත් ඉස්සරහට ඒ වගේ වාහනයකට අරගෙන එනවා. ඉතින් අන්න මේගොල්ලොන්ගේ drive assistant package එකේ radar system එක හරියටම කිව්වොත් මෙන්න මෙතන තමයි ඒගොල්ලෝ embed කරලා තින්නේ. ඒ හින්දා තමයි දැන් මේකේ ඒක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. අර වගේ මේකක් තියෙනවා නම් ඒ package එකත් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ diamond AMG grill එක chrome actions එක්ක අපිට බොහොම ලස්සනට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම lights වලට આવමත් මෙයාටම ගැලපෙන විදිහේ බොහොම ලස්සන අර මේ full LED technology එකත් එක්ක අපිට auto beam auto headlights සහ ඒ එන්න ඕන හැම option එකක්ම අපිට මේ වාහනේදී ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන් විදිහට තියෙනවා. හැබැයි මෙයාගේ බොහොම ලස්සනට බෙහෙන් එක ලයින් එකක් යනකොට තව එකක් මෙන්න මේ විදිහට මෙතනින් දාලා ඒක අපිට day time running light එකක් විදිහට සම්පූර්ණයෙන්ම embed කරලා තියලා තියෙනවා. ඒත් එක්කම අපේ indicator lights උත් ඒකටම බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම multi beam LED කියලා light එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ design purpose එක උදෙසා තියෙන non functional vents බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඒකටම ගැලපෙන විදිහේ 360 sensors ඉස්සරහා සහ පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව එහෙමමයි කියලා ලොකුවට දෙයක් කතා කරන්න නැහැ. දැන් මෙයා ඉන්නේ නම් පොඩ්ඩක් ඇත්තට මෙන්න මේ වගේ ස්ලෝප් එකේ ඉඳ පොඩ්ඩක් අපිට හම්බ වෙනවට වඩා ටිකක් ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මේ වාහනේ මම පාක් කරලා තියෙන විදිහේ හින්දා මේ ඇත්තටම කිව්වොත් හම්බ වෙනවා. හැබැයි ඉතින් අපිට සාමාන්‍යයෙන් 120 mm වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තමයි මෙන්න මේ ඉස්සරහින් හම්බ වෙන්නේ. ඊට අමතරව වීල්ස් වලට ආවම අර මම කිව්ව AMG line එකට ගැලපෙන විදිහම මේ තමයි මෙන්න මේ වගේ grey metallic සහ silver AMG කියන engrave කරලා තියෙන විදිහේ AMG alloy wheels අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙයාගේ 17 inch ඉඳන් 18 inch වෙනකම්ම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව අපිට ventilator brakes උත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමම side view එකට ආවහම පොඩි දෙයක් කතා කරන්න ඕනේ. මෙයාගේ අපිට premium සහ
ප්‍රමියම් ප්ලස් කියලා ඔප්ෂන් ට්‍රිම් ලෙවල්ස් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රමියම් කියලා කියන එක පොඩ්ඩක් ස්ටෑන්ඩඩ් එහෙම නැත්නම් බේසික් විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ප්‍රමියම් ප්ලස් කියන එක තමයි සාමාන්‍යයෙන් ඔයා වාහනයක් වෙන්න මේජර් CLA 200 පර්චේස් කරනවා නම් ගොඩක්ම ගන්න try කරන්න ඕනේ. මොකද අපිට සමහර ඔප්ෂන්ස් මෙන්න මේ කියන ප්‍රීමියම් කියන පැකේජ් එකේදී හම්බ වෙන්නේ නැති හින්දා ඉතින් ඒකට එකක් තමයි අපිට මෙන්න මෙතනින් හම්බෙලා තියෙන sunroof එක. ඉතින් මෙන්න මේ sunroof එක අපිට හම්බ වෙන්නේ ප්‍රීමියම් ප්ලස් එකේදී විතරයි. ඉතින් මුලින්ම වාහනයක් බලනකොට මේක ප්‍රීමියම් ප්ලස්ද ප්‍රීමියම්ද කියන එක මුලින්ම බලා ගන්න පුළුවන් වෙන පළවෙනිම ඔප්ෂන් එක තමයි මෙන්න මේ හම්බෙලා තියෙන sunroof එක. ඉතින් ඊට අමතරව අපිට wing mirrors powered විදිහට අපිට හම්බෙලා තියෙන ඊට අමතරව heated mirrors මේ ඔක්කොම Mercedes Benz වාහනයකට බොහොම ස්ටෑන්ඩඩ් විදිහට හම්බෙලා තිනවා. ඉතින් වාහනේ සයිඩ් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක කරනකොට සාමාන්‍යයෙන් අර කූපේ බොඩි ස්ටයිල් එකට ගැලපෙන විදිහට ටිකක් ලෝ කරලා තමයි තියෙන්නේ. හැබැයි පොඩ්ඩක් වටපිටා පෙන්වුවොත් එහෙම ටිකක් සාමාන්‍යයෙන් මේ ලොකු වලවල් එහෙම තියෙන පාරකට තමයි ළඟකට තමයි මේ වැවත් එක්කම ගාවටම තමයි අපි ගෙනල්ලා තින්නේ. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ගේන්න පුළුවන් වුණා. ඉතින් ඔයා ඩ්‍රයිව් කරන විදිහ අනුව ඔයාට සාමාන්‍යයෙන් ඒ තියෙන ලංකාවේ සාපේක්ෂව බලා ගන්න හම්බෙලා තියෙන ධාර වලවල් ඇරෙන්න සාමාන්‍ය වලවල් වලින් ඔයාට මැනුවල් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට කූපේ නැත්නම් ස්පෝර්ට් කාර් එකකට ගැලපෙන විදිහට බොහොම ලස්සන ෆ්‍රේම්ලස් ඩෝර්ස් හම්බෙලා තිනවා. ඉතින් අපිට වින්ඩෝ එක විතරයි තියෙන්නේ. ඊට අමතරව අර මේක ලක්ෂරි කාර් එකක් හින්දා මේකේ අර ක්‍රෝම් ෆිටොන්ස් ටික නැත්නම් ඒ ඔප්ෂන්ස් ටික අපිට බොහොම ලස්සන බලන්න පුළුවන්. ඉතින් හරිම ලස්සන සිම්පල් විදියට කීලස් එන්ට්‍රි හම්බෙලා තිනවා. මෙන්න මෙතනින් අපිට ඒක ෆන්ක්ෂන් කරගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් එතනින් පිටිපස්සට ආවහම ඉස්සරහා දොරවල් වලට සාපේක්ෂව පිටිපස්සේ දොරවල් නම් ටිකක් පොඩියට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම ඇතුළට වෙන්න තියෙන එකත් මෙන්න මේ ඇවිල්ලා තියෙන ස්වෝපින් ලයින් එකේ හින්දා මේ රූෆ් ලයින් එකේ හින්දා පොඩ්ඩක් අමාරුලා තියෙනවා. අපි ඉන්ටීරියර් එකේ පිටිපස්සේ කතා කරනකොට අපි බලමු කොච්චර හොඳ හෙඩ්රූම් එකක් අපිට මේ වාහනයෙන් හම්බ වෙනවද කියලා. ඉතින් ඊට අමතරව අනිකුත් සියලුම දේ සාමාන්‍ය Mercedes Benz වාහනයක විදිහටම අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් එහෙමම අපි දැන් වාහනේ rear design එක ගැන කතා කරමු. ඉතින් වාහනේ rear design එකට එනකොටත් අපිට අර කූපේ ඩිසයින් එක බොහොම ලස්සනට බලන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලෝ හරියට මේ විදිහට බලුවොත් එහෙම දෙපැත්තෙන් අර පොඩ්ඩක් වයිඩ් වෙලා ඇවිල්ලා තියෙන බොඩි ලයින්ස් උත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඊට අමතරව ඉස්සරහා වගේ පිටිපස්සෙත් full LED ලයිට්ස් තමයි අපිට හම්බ වෙන්නේ. මේ වගේ කෑලි දෙකකට බූට් එකේ සහ අපේ මේන් බොඩි එකට ෆික්ස් වෙලා තියෙන විදිහට අපිට මෙන්න මගේ ඩුවල් ලැම්ප්ස් බලා ගන්න පුළුවන්. ඒකටම ඉන්ඩිකේට් කරලා තියෙන විදිහට අපිට අනිකුත් ලයිට්ස් ටිකත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාගේ පුංචි විශේෂත්වයක් තියෙන්නේ මෙයාගේ කොහෙවත් අපිට ඇත්තටම කිව්වොත් රිවර්ස් කැමරා එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. අනේ කැමරා එක මෙන්න මෙයාව ඉස්සුවාම තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මෙතන ඇතුලේ තමයි එයා හැංගිලා ඉන්නේ. මම එතන ක්ලිප් එකක් ඔයාලට දාන්න. රිවර්ස් එකට දාපු ගමන් ටක් ගාලා මෙයා මෙහෙම එළියට ෆ්ලිප් වෙලා අපිට ඒ එන්න ඕන view එක අරගෙන දෙනවා. ඉතින් ඊට අමතරව සාමාන්‍යයෙන් අපිට අපගේ වැඩ කටයුතු වලට අවශ්‍ය කරන විදිහේ බොහොම සරලන ප්‍රමාණයේ බූට් ස්පේස් එකක් ඇත්තටම කිව්වොත් අපිට හම්බෙලා තියෙනවා කිව්වොත් මම හිතන්නේ මම හරි. හැබැයි මේක අර කූපේ ඩිසයින් එකයි එක්කමත් එක්ක අපිට පුංචි මෙන්න මෙතන හම්ප් එක ටිකක් ලොකුවට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ගොඩක් මෙහෙම උස්සලා තමයි දාන්න ඕනේ. ඒ දාන කොටත් අපිට මෙන්න මෙතනින් තියෙන ඉඩ ප්‍රමාණය තරමක් සාපේක්ෂව අඩුයි. ඉතින් ඒ හින්දා පුංචි හැසල් එකක් ඇත්තටම කිව්වොත් ගන්න සිදු වෙනවා මෙන්න මේ වාහනේ ඇතුළට බරු ටික දානකොට. ඉතින් ඊට අමතරව අනිකුත් සියලුම දේ විදි අපිට ස්ටෑන්ඩඩ් විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් පල්ලෙහෙන් මෙන්න මේ විදිහට අපේ ටයර් ප්‍රෙෂර් කිට් එක හම්බෙලා තිනවා. අපිට මේකේ ස්පෙයා වීල් එකක් හම්බ වෙන්නේ නැති හින්දා. ඉතින් ඊට අමතරව අනිකුත් සියලුම දේ බූට් ස්පේස් එකේ ඒ විදිහට අපිට හම්බෙලා තිනවා. ඉතින් අපිට මේකේ පවර් බූට් නම් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට අපිට බොහොම ලස්සනට හැබැයි අපිට කී එකෙන් ඕපන් කරගැනීම හැකියාවක් හම්බෙලා තිනවා. ඊට අමතරව Mercedes Benz logo CLA 200 එච්චරම තමයි තියෙන්නේ. මොකද ඊට වඩා දෙයක් අපිට දැනගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි පල්ලෙහාට එනකොට මෙන්න මේ විදිහට අපිට exhaust දෙකක් දෙපැත්තෙන් බලන්න පුළුවන්. ඉතින් මේවා අර ස්ටයිල් එකට විතරක් නෙමෙයි ඇත්තටම ෆන්ක්ෂනල් exhaust විදිහට දෙකක් බලා ගන්න හැකියාවක් තියෙන. ඊට අමතරව මෙන්න මේ වගේ non functional diffuser එකක් අර මේ වාහනේ ඩිසයින් එක පොඩ්ඩක් uplift කරන්න පුළුවන් විදිහට හම්බ වෙලා තිනවා. ඉතින් ඊට අමතරව පිටිපස්සෙන් ටිකක් සෑහීමකට පත් වෙන්න පුළුවන් වෙන විදිහේ ground clearance එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම දැන් අපිට කතා කරන්න තියෙන්නේ වාහනේ ඉන්ටීරියර් ගැන. අපි එහෙමම ඉන්ටීරියර් එකට පයමු. හරි. ඉතින් දැන් අපිට වාහන ඉන්ටීරියර් ගැන තමයි කතා කරන්න තියෙන්නේ. වාහන ඇතුළට ආපු ගමන් මෙන්න මේ විදිහට අපිට අර CLA එකේ ෆ්‍රන්ට් ලුක් එකත් එක්කම එන පුළුවන් විදිහ ලස්සන වෙල්කම් එකක් අරගෙන දෙනවා. ඉතින් අපි මෙන්න මෙතනින් පුෂ් ස්ටාර්ට් වලින් වාහනේ ස්ටාර්ට් කරගන්න පුළුවන්. වාහනේ ස්ටාර්ට් කරගත්ත ගමන් අපිට මෙන්න මේ විදිහට තමයි සම්පූර්ණ අපේ view එක අරන් දෙන්නේ. ඉතින් මුලින්ම බිල්ටින් ක්වොලිටි එක ගැන කතා කරන්න ඉන්නම්. ඉතින් සුපුරුදු Mercedes Benz වාහනයක බලන්න පුළුවන් වෙන විදිහේම බිල්ටින් ක්වොලිටි එකක් තමයි අපිට තියෙන්නේ. හැබැයි මේක entry level. ඉතින් ඒ හින්දා සමහර තැන්වල ඉතින් අපිට පොඩ්ඩක් අර ජැපනීස් වාහන වගේ scratchy plastics materials අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. හැබැයි hi Mercedes, How may I help you? open climate control.
මෙන්න මේක ඕගොල්ලන්ගේ ජැපනීස් වාහනේ කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මෙයාගෙන් තමයි මුලින්ම අපිට මෙන්න මේ කියන හයි මර්සිඩීස් කියන එක්කෙනාව අපිට බලා ගන්න හම්බුනේ. ඉතින් අපිටම ඇවිල්ලා තියෙන AI ඇසිස්ටන්ට් කෙනෙක් හම්බෙලා තිනවා. ඉතින් මෙයාගෙන් අපිට ගොඩාක් දේවල් කරගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි අපේ ක්ලයිමේට් කන්ට්‍රෝල් පැනල්ස් ටික ලයිට්ස් ඔන් කරගන්න එක ටික සන්රූෆ් එක ඕපන් නැත්නම් මේ සන් බ්ලයින්ඩ් එක ඕපන් කරගන්න එක අන්න ඒ වගේ ඔප්ෂන්ස් ටිකක් අපිට මෙන්න මෙයාගෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම හයි මර්සිඩීස් ගාවට ආයෙත් එන්නම්. මේ ඉතින් අපි සුපුරුදු දකුණු පැත්තෙන් කතා කරන්න පටන් ගමු. ඉතින් මේ අර මර්සිඩීස් බෙන්ස් වාහනකගේ ටච් ඇන්ඩ් ෆීල් එක හොඳට දෙන්න පුළුවන් වෙන විදිහට ඇත්තටම කිව්වොත් හැමදේම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඊට අමතරව අපිට සීට් හීටර්ස් සීට්ස් දෙකම හම්බෙලා තිනවා. ඒ බටන් එක තියෙනවා. ඊට අමතරව ඉලෙක්ට්‍රික් මෙමරි සීට්ස් එක මෙන්න මේ ෆන්ක්ෂන්ස් ටික බලා ගන්න පුළුවන්. ප්‍රීමියම් එකේදී මෙන්න මේ ඔප්ෂන්ස් ටික අපිට හම්බ වෙන්නේ නැහැ. ග්‍රැබ් හැන්ඩල් එක තියෙනවා. පවර් මිරර්, පවර් වින්ඩෝස් මේ ඔක්කොම බොහොම සාමාන්‍ය දේවල්. CLA 200 එකේදී අපිට ෆෝකල් කියන සවුන්ඩ් සිස්ටම් එකක් තමයි හම්බ වෙන්නේ. හැබැයි CLA 180 කියලා මම අර කිව්ව ඩීමෝ කම්පැනි එකකින් ගෙන්නන ඒ ස්පෙෂල් ඔප්ට් එකේදී අපිට බර්මස්ටර් මර්සිඩීස් බෙන්ස් වල බලා ගන්න පුළුවන් වෙන හයි එන්ඩ් සවුන්ඩ් සිස්ටම් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒත් එක්කම අපිට බර්මස්ටර්ස් ට්වීටර්ස් උත් හම්බ වෙනවා. මෙයාගේ අපිට ස්ටෑන්ඩඩ් ට්වීටර්ස් තමයි මෙන්න මෙතනින් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම මේ දකුණු පැත්තට ආවම නැත්නම් තව ටිකක් වමට ආවම සම්පූර්ණයෙන්ම අර ටිකක් පොඩ්ඩක් ඩ්‍රයිවර් ගේ පැත්තට බයස් වන ඒ වුණාට සාමාන්‍ය විදිහට පැසෙන්ජර්ත් ලොකු අවුලක් එන්නේ නැති විදිහට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් විදිහට තමයි අනිකුත් සීලම දේවල් ටික අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපිට මෙයාගේ අර බේසික් එකේදී හම්බ වෙන්නේ 7 ඉන්ච් ස්ක්‍රීන්ස් දෙකක්. මෙයාට එනකොට අපිට 12 ඉන්ච් ස්ක්‍රීන්ස් දෙකක් මෙන්න විදිහට බලන්න පුළුවන්. ඉතින් ඒකේ මෙන්න මෙයා සම්පූර්ණයෙන්ම ටච්. ඉතින් මෙයාගේ මේ S ක්ලාස් එකේදීත් අපිට සමහරලාට මෙන්න මේ කියන ටච් ස්ක්‍රීන් එක හම්බ වෙන්නේ මෙන්න මේ අලුත් M-Box කියලා කියන්නේ Mercedes-Benz User Experience. මෙන්න මේක අලුත් අප්ඩේට් එකේදී තමයි මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හම්බ වුනේ. ඉතින් මම කොක්පිට් වීව් එකට එන්න. කොක්පිට් වීව් එකට ආවම අපිට නෝමල් විදිහට මෙන්න මේ වගේ ගේජස් දෙකක් සහ මැදෙන් තව මේ එකක් බලන්න පුළුවන්. ඉතින් අපිට BlackBerry phones වල වගේ track pads දෙකක් මෙන්න මෙතනින් දෙපැත්තෙන් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකෙ මේ දකුණු පැත්ත එක තියෙන මෙන්න මේ ස්ක්‍රීන් එකට මෙන්න මෙයාව තියෙන්නේ අපිට මෙන්න මේ වම් පැත්තේ track pad එක තියෙන්නේ මෙන්න මෙයාට ඊට අමතරව අපිට මෙයාව touch කරලා තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන තව touch pad එකක් තියෙනවා. ඒකනොත් අපිට කන්ට්‍රෝල් කරනවා නම් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කොක්පිට් වීව් එකට ආවම අපිට මෙන්න මේ තියෙන මේ ගේජ් එක ඒ වගේම මෙන්න මෙතන තියෙන මෙන්න මේ මැද්ද කෑල්ල ඒ වගේම මෙන්න මෙයා අපේ ස්පීඩෝමීටර් එක පවා ඔයාට අවශ්‍ය නැත්තම් ඔයාට වෙනස් විදිහකට ඒව ටික සම්පූර්ණයෙන්ම අර මේ අපි අර මේ Audi Q2 එකේදීත් කතා වුණානේ මේ virtual cockpit ගැන. අන්නේ virtual cockpit එකේම Mercedes-Benz එක තමයි මෙන්න මේ විදිහට තියෙන. ඉතින් ඇත්තටම කිව්වොත් මේ Audi කට්ටියලගේ තියෙන ස්ටෑන්ඩඩ් එක ඒගොල්ලෝ තමයි මුලින්ම මේ virtual cockpit කියන එක අමුතු උන්මාදයක් කරලා ගෙනාවේ. හැබැයි මෙන්න මේගොල්ලෝගේ දැන් මේ ඇවිල්ලා තියෙන සිස්ටම් එකත් ඇත්තටම කිව්වොත් ටිකක් හොඳ ඇඩ්වාන්ස් විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ස්ටියරිං වීල් ඇඩ්ජස්ට්මන්ට්ස් ටික මෙන්න මේ විදියට කොලම් එක ඉස්සරහට පස්සට කරන් සහ උඩට පල්ලෙහාට කරගන්න පුළුවන් වෙන විදියට හම්බ වෙලා තිනවා. ඒත් එක්කම ස්ටියරිං වීල් එකට ආමත් මෙන්න මේ වගේ ඇලුමිනියම් පැඩල් ෂිෆ්ටර්ස් එක්ක සුපුරුදු Mercedes-Benz ස්ටියරිං වීල් එක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම වමට ආවහම අපිට අපේ මෙන්න මේකේ M-Box user experience අපේ infotainment system එක බලා ගන්න පුළුවන්. ඉතින් infotainment system එකේ ඔයාලට බොහොම ලේසියෙන් කරගන්න ඕන සියලුම දේවල් ටික අපිට බලන්න පුළුවන්. මෙන්න මේ comfort එක ඉතින් මේ අනිත් ඒවා ගැන මම ඔයගොල්ලන්ට දැක්ක ගමන් බලා ගන්න පුළුවන් මොනවද මේකේ තියෙන කියලා. ඉතින් මෙන්න මේ comfort කියන එකට ආවහම පොඩි දෙයක් තියෙනවා අපිට කතා කරන්න. මේකේ අපිට seat comfort සහ ambient lighting ගැන දෙකක් තියෙනවා. ambient lighting කියන එකත් ඔයගොල්ලෝ මොකක්ද කියලා දන්න. මේ seat comfort එකේ driver සහ passenger කියලා මෙන්න මෙහෙම දෙකක් දාලා තියෙනවා. ඉතින් මම දැන් මේ වෙලාවේ passenger දෙන්නම්. පැසෙන්ජර් එකේ මෙයාට අපිට වෙන වෙනම මෙන්න මේ වලට පොඩ්ඩක් අර වෙනස් කරගන්න පුළුවන්. මම මේකට ඇවිල්ලා ඉන්නම්. මෙයාට ආවහම මේ සීට් එකේට මේ සීට් කයිනෙටික්ස් කියලා තියෙනවා. මෙන්න මේ සීට් කයිනෙටික්ස් වලින් කරන්නේ මසාජ් සීට්ස් නැතුව මේ සීට් එක පොඩ්ඩක් ඉස්සරහට පස්සට කරගන්න. ඊට පස්සේ එහාට මෙහාට කරන්න අපි ටිකක් ලොන්ග් ඩිස්ටන්ස් ට්‍රැවල් කරනකොට මෙයාට හැකියාවක් තියෙනවා මෙන්න මෙහෙම දෙපැත්තට පොඩ්ඩක් එහාට මෙහාට කරලා අපිට අර මේ පොඩි රිලැක්සේෂන් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට අරගෙන දෙන්න පුළුවන් විදිහේ පුංචි සිස්ටම් එකක්. මේක මසාජ් සීට්ස් නෙවෙයි සීට් කයිනෙටික්ස්. කයිනෙටික්ස් කියලා කියන්නේ චාලක ශක්තිය. ඒ කියන්නේ මේ කයිනෙටික් එනර්ජි කියලා කියන්නේ. සීට් කයිනෙටික්ස් කියලා කියන්නේ මේ චලනය කළ සීට්ස් චලනය කළ සීට්ස් මූව් කරලා අපිට පොඩ්ඩක් මෙහෙම ඉස්සරහට පස්සට කරලා ඒ ටික පොඩ්ඩක් කරලා
දෙනවා. අන්න ඒක තමයි අපිට බලාගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒකට අපිට මෙන්න මේ විදිහට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒකේ ඩියුරේෂන් එක සහ ඒක ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සීට් කම්ෆර්ට් ambient lighting වලට අමතරව තවත් අපිට energizing comfort නැත්නම් මේ සීට් kinematics වලටත් එක්කම තවත් පොඩ්ඩක් ස්ටෙප් එකක් ඉස්සරහට ගියපු විදිහේ ඒවා ටිකක් තියෙනවා. ඉතින් මම මගේ channel එකේදී කරපු CLA 200 එකේදී ඇත්තටම ඒ options ටික අපිට බලාගන්න හම්බුණා. අපිට පුළුවන් වුණොත් මම ඒකේ clip එකක් මේ වීඩියෝ එකේ ටත් ඕගොල්ලොන්ට බලන්න පුළුවන් වෙන්න දාන්න. තවත් හොඳ option එකක් අපිට හම්බ වෙනවා මේ අලුත් 2019 model එකේ. ඉතින් අපි පොඩ්ඩක් මෙහෙම ගිහිල්ලා යනකොට මේකේ comfort කියන මෙන්න මේ option එක තියෙනවා. ඒක අපිට මෙන්න මේ seat comfort සහ energizing comfort කියලා මෙන්න මෙහෙම options දෙකක් specially හම්බ වෙනවා. ඒකේ මේ seat comfort කියන එකට ගියාම අපිට මෙන්න මෙතනින් අර massage seats හම්බුනේ නැති වුණාට kinetic movements වලින් ඒ කියන්නේ මේ seat එක එහාට මෙහාට move කරලා ඊට පස්සේ එක එක විදිහවල වලට අපිට ඒක control කරගෙන නිකන් massage වෙන විදිහේ නමුත් massage නෙවෙයි. ඒ කියන්නේ massage නෙවෙයි වගේ වුණාට ඒක අපින් අර subtle movement එකක් දීලා අපේ body එක relax කරගැනීමේ හැකියාවක් මේ CLA 200 හම්බෙලා තිනවා. ඒ වගේ මේකෙන් තවත් advanced විදිහට මේ energizing comfort කියන එකේ මෙන්න මේ training කියන එකට ගියාම අපිට options තුනක් එක්ක muscle stimulation, balance and music muscle relax කියලා options තුනක් හම්බ වෙනවා. ඉතින් මේ muscle relax එකේ සහ muscle stimulation කියන එකේ පුංචි clip එකක් මෙන්න මේ විදිහට මම දාන්නම්. Small, subtle movements boost muscle coordination and the health of your back. Please pay attention to the traffic. Interrupt the exercise as soon as the traffic situation requires. Carrying out the training exercises lies within your responsibility. Select a straight posture for all exercises that follow. Start with shoulder movements. ඊට අමතරව අපිට තවත් මෙන්න මෙහෙම refresh සහ vitality කියලා options දෙකක් හම්බ වෙනවා. මේ refresh කියන එකෙන් අපිට අර ටිකක් ocean එකේ ඉන්නා වගේ එහෙම නැත්නම් අපි නිකන් beach එකට ගිහිල්ලා වගේ තියෙන effect එකක් අපිට ලබා දෙන්න පුළුවන්කමක් තියෙනවා. අර මේකේ තියෙන මේ AC blower එකෙන් එකපාරට හුළඟ වැඩි වෙනවා, එකපාරට හුළඟ අඩු වෙනවා. අර මුහුදු රැල්ල විඳිනවා වගේ මේ feeling එකක් අපිට ගන්න පුළුවන්කමක් හැකියාවක් දීලා තිනවා. ඒ වගේම දැන් මේ CLA එකේ නොමැති නමුත් GLE version එකට ආවම අපිට අර ඒ beach එකේ ඉන්නකොට එන සුවඳ පවා දෙන්න පුළුවන් විදිහේ fragrance package එකකුත් මේකේ include කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ Vitality Game program එකට ගියාම අපිට ටිකක් අර light and integrated music එකක් කියන්නේ අපි නිකන් අර ක්ලබ් එකකට ගිහිල්ලා වගේ එහෙම නැත්නම් අර pop music වලට කැමති කට්ටියට ඒ වගේ එකකට යන්න පුළුවන් විදිහේ option එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ දෙකේම පොඩි clips දෙකක් මෙන්න මේ විදිහට දැන් දාන්න. ඉතින් ඊට අමතරව මේක ඇත්තට මෙන්න මේ CLA අපේ අලුතෙන් එන C200 වල පවා අපිට පොඩ්ඩක් ඇත්තටම කිව්ව බලා ගන්න හම්බ වෙන්නේ නැති විදිහේ option එකක්. ඊට අමතරව අනිකුත් සියලුම දේවල් ටික අපිට බොහොම ලස්සනට හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් assistance ආවම අපිට මේ සාමාන්‍යයෙන් කායකක ගන්න තියෙන vehicle ඊට ambient lighting, exterior lighting මේ ඔක්කොම ටික බොහොම ලස්සනට සරල විදිහට අපිට බලන්න පුළුවන්. ඊට අමතරව තවත් වෙන මේක මේ විදිහට පල්ලෙහාට කරලා අපිට ඕනනම් අපේ themes වෙනස් කරගන්න සහ ඒ වගේ දේවල් වලට අපිට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න පේනවා ඔයගොල්ලෝ දන්නත් එක්කම අපේ සම්පූර්ණ cockpit එක මොන විදිහටද වෙනස් වෙන්නේ කියලා. ඉතින් එතකොට ඒකට හරියන්න ඒක ඒ විදිහට වෙනස් වෙනවා. ඉතින් එතකොට ඒ වගේ අපිට නිකන් අර ෆෝන් එක වගේ themes විදිහට අපිට වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම මෙතනින් පල්ලෙහාට ආවහම මේ කායක ගොඩාක් මාකට් වෙන්න තවත් එක හේතුවක් තමයි මෙන්න මේ තියෙන turbine AC vents. මෙන්න මේ AC vents වල මේ තියෙන look එකට අමතරව අපිට මේ වාහනේ especially rad drive කරනකොට අපිට මේ අපේ ambient lightings මෙන්න මේ AC louvers වලිනුත් එළියට එන විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් එතකොට ඒකෙදි ගොඩක් වෙලාවට මාර ලස්සන night time experience එක අපිට ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා
මේ AC events වලිනුත් කොහොමද ඒක අපිට ලස්සනට එන්න කියලා. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා අපේ පිටිපස්ස මේ උඩ ඒ වගේම පිටිපස්සේ මේ සීට්ස් මෙන්න මෙතන පල්ලෙහා කෑල්ල මෙන්න මෙතන පල්ලෙහායින් ඒත් එක්කම පිටිපස්සේ සීට්ස් වල පල්ලෙහාට ගියාම ඒ ගොඩාක් තැන් වලින් අපිට ගන්න පුළුවන්. ඉතින් අර රෑට එක්ස්පීරියන්ස් කරනකොට අපිට අමුතුම ලස්සන විදිහේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් එහෙම පල්ලෙහාට ආවම අපිට ස්ටෑන්ඩඩ් අපේ AC climate control එක බලන්න පුළුවන්. ඉතින් අපිට dual climate control panel එකක් මෙතනින් පිටිපස්සෙන් හම්බෙන. ඊට අමතරව wireless charging pad එකක් එක්ක මෙන්න මේ වගේ අපේ පළවෙනි ස්ටෝරේජ් එක හම්බෙනවා කප් හෝල්ඩර්ස් දෙකක් එක්කම. ඉතින් අන්න ඒ දෙකට ආපුවොත් එක්කම මම මෙන්න මෙතනටත් එන්නම්. ඉතින් මෙන්න මේ වගේ තවත් ඒරියා එකක් අපිට ස්ටෝරේජ් කම්පාර්ට්මන්ට් එකක් විදිහට ගන්න පුළුවන්. ඒත් එක්කම type C පෝට්ස් දෙකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඩෝබින්ස් වලට ආවමත් සාමාන්‍යයෙන් ටිකක් හොඳ ඩෝබින්ස් අතරම කිව්වොත් අපිට හම්බෙලා තිනවා වතුර බෝතලයක් සහ තවත් ටිකක් ලොකු ටිෂු පැක් එකක් වගේ දෙයක් දාගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඒත් එක්කම තවත් මෙන්න මේ වගේ ග්ලව් බොක්ස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් කූපේ කාර් එකක් වුණාට ඉස්සරහා කට්ටියට නම් හොඳ ලෙග් රූම් එකක් සහ සාපේක්ෂව ඇවරේජ් හෙඩ් රූම් එකක් මම හිතන්නේ අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා දෙනවා. ඉතින් අපි පිටිපස්සට යන්න කලින් මම මෙන්න මෙයා ගාවටත් එන්නම්. ඉතින් අපේ අර ගොඩක් කාර්ස් වල වගේම මෙන්න මෙතනින් ලෙදර් මේකක් අපිට කලින් නම් මෙන්න මෙයාටම මේ කම්පැනි වෙලා තිබ්බ වගේ හම්බෙලා තිබ්බ ට්‍රැක් පැඩ් එක ඊට අමතරව මෙන්න මෙයාගේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔටෝ පාකින් සහ අනිකුත් අපිට රිවර්ස් කැමරා එක අපිට ඕන නම් පොප් අප් කරගෙන ටක් ගාලා ඒ ටික ගන්න පුළුවන් විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අනිකුත් ඔක්කොම ෂෝට් කට් කීස් විදිහට අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් උඩට ආවම මෙන්න මේ විදිහට අපිට sunroof එකට blinders තියෙනවා. ඉතින් අපිට hi Mercedes, How may I help you? open sunroof blinder. I'm opening the sunblind on the sliding sunroof. මෙන්න මේ විදිහට අපිට ඒක ඕපන් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට එච්චර දුර යන්න ඕනේ නැත්නම් එතරම් ලේසියි. මෙන්න මේ විදිහට මෙයාව ඕපන් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ කාර් එකකට ගැලපෙන විදිහ ටිකක් හොඳ ඕපනින් එකක් එක්ක ටිකක් ලොකු sunroof එකක් මෙන්න මේ විදිහට අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම මේ වාහනේ ඉස්සරටින් කතා කරන් තියෙන්නේ. අපි හැමම වාහනේ පිටිපස්සට කියලා බලමු. පිටිපස්සේ සීට්ස් මොන වගේද කියලා යන්න කලින් පොඩ්ඩක් සීට්ස් ගැන කියන්න ඕනේ. අපිට හොඳ ලෙදර් සීට්ස් ටිකක් හොඳ කම්ෆර්ටබල් සීට්ස් හම්බෙලා තියෙනවා. හැබැයි අපිට මේ අර ස්පෝටි ලුක් එක දෙන විදිහේ සීට්ස් දෙන හින්දා අපේ මෙන්න මේ තියෙන උඩ කැලේ එහෙම නැත්නම් අපේ මේ හෙඩ් රෙස්ට් එක අපිට කන්ට්‍රෝල් කරගන්න බෑ. ඒක මෙන්න මේ වගේ සීට් එකන එම්බෙඩ්ලා තියෙන අර බකට් සීට්ස් වගේ පොඩි ලුක් එකක් දෙන්න පුළුවන් විදිහ ස්පෝටි සීට්ස් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එහෙමම අපිට ගාලා පිටිපස්සට පයින්. ඉතින් පිටිපස්සේ සීට්ස් වලට ආවම ඉස්සරහට පොඩ්ඩක් ස්ටඩි ගතියක් ඇත්තටම කිව්වොත් තේරෙනවා සීට්ස් චුට්ටක් ටිකක් තද විදිහට හයිය විදිහට අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි මෙන්න මේ වගේ ඉමීඩියට් මේ පොසිෂන් එකට වගේම මෙන්න මේ වගේ most comfortable position එකකට ඔයාලට එන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් සීට් එක මේ වෙලාවේ සාමාන්‍යයෙන් මගේ ඩ්‍රයිවිං පොසිෂන් එක ලැබෙන විදිහට ටිකක් පස්සට කරලා තියෙන්නේ. අපිට ඕන නම් තව පස්සට කරන්න සහ ඉස්සරහට ගන්න පුළුවන්. ඉතින් එතකොට සාමාන්‍යයෙන් 4 දෙනෙක්ට usually යන්න පුළුවන් විදිහට තියෙනවා. ඉතින් හොඳ leg room එකක් අපිට බලන්න පුළුවන්. මෙහෙම කරොත් ඒත් අපිට හොඳ leg room එකක් තියෙනවා. head room එකට එනකොට තමයි ලොකුවට ඇත්තටම කිව්වොත් හොඳ head room එකක් හම්බෙන්නේ නැත්තේ. ඉතින් මගේ උස සාමාන්‍යයෙන් 5.5 වගේ. එතකොට සාමාන්‍ය ඇවරේජ් උසක් තියෙන එක්කෙනාට තමයි ටිකක් පහසුවෙන් පිටිපස්සේ යා ගැනීමේ හැකියාවක් හම්බ වෙන. ඊට අමතරව අපිට රීඩින් ලැම්ප්ස් දෙපැත්තෙම හම්බෙලා තියෙනවා. ඒ වගේම ඉස්සරහගෙන් තමයි පිටිපස්සෙත් අපිට ඒ වගේම ලුක් එකක් තියෙන විදිහේ සීට්ස් තමයි ටිකක් ස්පෝටි ලුක් එකක් දෙන විදිහේ සීට්ස් තමයි තියෙන්නේ. වාහනේ ෆ්‍රන්ට් වීල් උනාට මෙන්න මෙතනින් පොඩි හම්ප් එකක් තියෙනවා. ඒ හින්දා මෙතන හෙඩ් බ්‍රේස් තුනක් තිබ්බට මැද යන එක්කෙනාට නම් එච්චර ප්ලෙසන්ට් එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම කිව්වොත් වාහනෙන් හම්බ වෙන්නේ. හැබැයි මෙන්න මේ වගේ AC events දෙකක් අපිට ඉස්සරහ වගේම මෙන්න මේ විදිහට on off කරගන්න පුළුවන් වෙන විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ net pockets දෙකක් අපිට බලන්න පුළුවන්. මෙන්න මේ ලූ එකෙන් ඕන නම් ඉස්සරහ කවුරු එකකින් drive කරනකොට යගේ කොණ්ඩේ දිහා බලන්න හැකියාවකුත් ඔයාලට හම්බ වෙනවා. ඊට අමතරව අපිට පිටිපස්සේ දෙන්නෙක් විතරක් යන වෙලාවට මෙන්න මේ වගේ arm rest එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකටත් මෙන්න මේ වගේ cup holders දෙකක් බොහොම ස්ටෑන්ඩඩ් විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව එහෙමයි කියලා ලොකුවටම දේවල් හම්බ වෙන්නේ නැහැ. පිටිපස්සේ ඩෝබින්ස් වලට එනකොට නම් එච්චර සුබදායි විදිහට නෙමෙයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ටිකක් ස්ට්‍රගල් එකක් දීලා තමයි මොන හරි දෙයක් දාන්න සහ ආයෙත් එළියට ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට බොහොම ලේසියෙන් මෙතනත් අපිට type C ports දෙකක් හම්බ වෙනවා. තව චූටි storage එකක් එක්ක. ඉතින් ඔන්න ඔයගේ බොහොම ස්ටෑන්ඩඩ් දේවල් ටිකක් තමයි මෙන්න මේ කාර් එක කතා කරන් තියෙන්නේ. අපි බලමු මෙන්න මේ CLA 200 එක ඉන්ටීරියර් එක මේ වගේ වෙනකොට වාහනේ driving pleasure එක මොන වගේද කියලා. හරි. ඉතින් දැන් අපිට තියෙන්නේ වාහනේ drive කරලා බලන්න. ඉතින් සාමාන්‍යයෙන් මෙයාට තියෙන පොඩි කම්ප්ලේන් එකක් තමයි ඔය 1.3 ලීටර් එන්ජින් එකක් තියෙන හින්දා මෙයා අන්ඩර් පවර්ඩ් කියලා හිතන එක. ඉතින් ඒක එහෙම හිතුවට ඇත්තට මේක නෙමෙයි ඇත්ත කතාව. මෙයාගේ
එන්ජින් එක 1.3 ලීටර් කතාව හරි. හැබැයි ඒකට හරියන්නම මෙයාගේ වාහනේ බරත් ඉතින් ඇත්තටම කිව්වොත් අඩුයි මේ කූපේ ඩිසයින් එකත් සහ පාවිච්චි කරලා තියෙන මැටීරියල්ස් ඔක්කොමත් එක්ක. ඉතින් ඒ හින්දා සාමාන්‍යයෙන් මම දැන් ෆුල් එකොනොමිකල් මෝඩ් එක යන්නේ. ඉතින් එනකොට මට ටිකක් අර මේ ස්පෝටි හින්ද වෙන්නේ නැති චුට්ටක් වාහනේ ස්ටියරින් වීල් එක ටිකක් ස්ටර්ඩි නැත්නම් පොඩ්ඩක් තද ගතියක් මට ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. හැබැයි ඉතින් අර CL එකක් මම ඩ්‍රයිව් කරන්නේ අර ෆැන්සි කාර් එකක් ෆැන්සි මර්සිඩීස් එක ඩ්‍රයිව් කරන්න කියන අන්න ඒක මේ අපිට ටක් ගාලා මේ වාහනේ ඉන්න ෆස්ට් අපියරන්ස් එකම නැත්නම් ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකෙම අපිට බොහොම ලස්සනට අරන් දීලා තියෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් 3 සිලින්ඩර්ස් සහ 4 සිලින්ඩර්ස් කියන 3 සිලින්ඩර් එකේදී පොඩ්ඩක් එන්ජින් එකේ වයිබ්‍රේෂන් එක වැඩි. ඉතින් 4 සිලින්ඩර් එනකොට 4 සිලින්ඩර්ස් තමයි සාමාන්‍යයෙන් ගොඩාක්ම කොමන්ලි යූස් කරලා තියෙන විදිහේ එන්ජින් ලේඅවුට් එක. ඉතින් හැබැයි මෙයාට එනකොටත් අපිට එහෙම අර මේ මම දැන් නම් ඇත්තටම RPM එක දැන් 17500 වගේ තමයි යන්නේ. මම ඇක්සලරේටර් එක නොදැනෙන්න කකුල තියාගෙන මේ තමයි යන්නේ. ඒ වෙලාවත් හැබැයි අපිට ලොකු සද්දයක් මේ ඇහෙන්නේ නැහැ. හැබැයි අපිට පොඩක් අර ටයර් නොයිස් එක නම් ඇතුළට ඇහෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපේ මේ ෆෝකල් නැත්නම් බර්මස් සවුන්ඩ් සිස්ටම් එකේ සින්දුවක් අරගෙන චිල් එක යන වෙලාවට ඒවා ලොකු ප්‍රශ්න වෙන්නේ නැහැ. ඉතින් ඊට අමතරව ඉතින් මේ අනිකුත් සෑම දෙයක්ම අපිට මේක කූපේ ඩිසයින් එකක්. ඉතින් කායක සයිස් එකත් එක්ක අපිට පොඩ්ඩක් හොඳට මැනුවර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම හොඳ වින්ඩ් ස්ක්‍රීන් එකක්, පවර් මිරර්ස් ඒ ඔක්කොමත් එක්ක අපිට හම්බෙලා තිනවා. ඉතින් අපිට එහෙම ලොකු බ්ලයින්ඩ් ස්පොට්ස් නැහැ. පිටිපස්ස අපිට ඇත්තටම 360 කැමරා මේ වාහනේට හම්බ වෙන්නේ නැහැ. ඒක හම්බුණා නම් ඒක තවත් ලොකු වටිනාකමක් වෙනවා මේ වාහනේ වැලියු එකට. ඉතින් මේ හරි ලස්සනට වාහනේ අර ඇජයිල් විදියට හැන්ඩලින් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මේ තවත් ඩ්‍රයිවිං මොඩ්ස් වාට කොම්ෆර්ට් එක ඉන්ඩිවිජුවල් සහ ස්පෝර්ටර් දාපු ගමන් ඔන්න 2000ට වගේ RPM එක එනවා. ඉතින් වාට ඕනනම් පැඩල් ෂිෆ්ට් ලොකුවටම මේ 1.3 ලීටර් එන්ජින් යන තියෙන. ඉතින් මේකෙන් අපි Lamborghini එකක performance බලාපොරොත්තු වෙන්නේ නැහනේ. හැබැයි සාමාන්‍යයෙන් ලොකු අවුලක් නැති විදිහේ මේ performance අපිට හම්බෙලා තියෙනවා. අපි බලමු U-turn එකක් ගන්නකොට කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා පාර මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් මේ මං ෆුල් මේ පැත්තේ කෙරෝන ඉඳන් ගත්තොත් එහෙම අපිට ලොකු ප්‍රශ්නයක් නැතුව එකපාරෙම මෙන්න මේ විදිහට ස්පෝට් මොඩ් එකේදී ඉතින් ඔයාලට පොඩ්ඩක් අර එන්ජින් එකේ රම්බල් එක පොඩ්ඩක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මම පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරලා තමයි යන්නේ. ඉතින් ඔයාලට කැමති විදියට මේ වාහනේ ඔයා යන ස්පීඩ් එකත් එක්ක පැඩල් ෂිෆ්ටර්ස් කන්ට්‍රෝල් වලින් ඔයාගේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම බ්‍රේකින් වලදීත් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මම පුංචි බම්පි ඒරියා එකෙන් තමයි දැම්මේ. ඉතින් පොඩ්ඩක් බම්ප්ස් තේරෙන්නේ නැතුව නෙවෙයි. ඉතින් සාමාන්‍යයෙන් මේක අර ස්පෝටි වාහනයකට ගැලපෙන විදිහට හදපු හින්දා ඒ වගේම මම පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරන්නේ නැතුව ගියත් සාමාන්‍යයෙන් මෙයා ටක් ගාලා මම බ්‍රේක් කරනකොට ඩවුන් ෂිෆ්ට් කරලා හැමතිස්සෙම ලොකු අර ඔප්ටිමල් ලෙවල් එකක ඇක්සලරේෂන් දෙන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බෙලා තිනවා. ඉතින් මේ හැන්ඩලින් ගත්තත් එහෙම ලොකු බොඩි රෝල් එකක් ඇත්තටම කිව්වොත් තේරෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මේගොල්ලෝ එන්ට්‍රි ලෙවල් එකේ කට්ටිය හින්දා ඉතින් එහෙම අපිට ටක් ගාලා ඕවර්ටේක් කරගන්න සහ අනිකුත් දේවල් වලට ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන විදියට යන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් ඔයාට හයියෙන් යන්න ඕනේ නැති වුණාම කම්ෆර්ට් එකට දාගත්තා. ආයෙත් නෝමල් විදියටම බබා වගේ හෙමීට යන්න තියෙන්නේ. ඉතින් අපිට එන්ජින් අයිඩල් ස්ටොප් සහ අනිකුත් අවශ්‍ය කරන හැමදේම හම්බෙලා තියෙනවා. සේෆ්ටි වයිස් අපිට ගන්න පුළුවන් වෙන විදියට අපේ ඩ්‍රයිවර්ට පැසෙන්ජර් ඊට පස්සේ අපේ මෙන්න මේ ඒරියා එකට ඒ ඔක්කොලෙම මෙන්න මේ විදියට එයා බෑග්ස් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්ක සාමාන්‍යයෙන් entry level coupe Mercedes Benz කාර් එකක් විදියට හම්බෙන්න ඕන දේවල් 10 out of 10 විදියට මේ වාහන හම්බෙලා තිනවා. ඉතින් දවල් වරුවටත් වඩා රෑ වරුවට තමයි ගොඩක්ම මේකේ driving experience එක ලස්සන වෙන්නේ. මොකද මෙන්න මේගොල්ලෝගේ මේ තියෙන highly powered ambient lighting system එකේ හින්දා I think ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට සාමාන්‍ය මේ වාහනය ගැන කතා කරන්න තියෙන. ඉතින් ඕගොල්ලෝ දන්නවා Rear 7 අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සම ඕගොල්ලොන්ට try කරන්නේ එදිනෙදා දවසේ අපිට පාරේ තොටේ දකින්න හම්බෙන වාහනත් එක්කම
ඔයාට ගැලපෙන විදිහේ වාහනේ කොහොමද තෝරගන්නේ ඊට පස්සේ මේ වගේ වාහනයකට යනවා නම් ඔයගොල්ලෝ දැනගෙන යුතු දේවල් මොනවාද මේක එන්ජින් පර්ෆෝමන්ස් ඔප්ෂන්ස් මොනවාද ප්‍රයිස් එක මොන වගේද වෙන්න ඕනේ I think ප්‍රයිස් එක ඇත්තටම අපිට ඩිස්කස් කරන්න බෑ වීඩියෝ එකේදී මොකද අපේ සෑහෙන ලොකු වොලටයිල් මාකට් එකක් මේ වෙලාවේ ලංකාවේ තියෙන ඉතින් ඒ හින්දා ගාන පල්ලයට යනවා උලට යනවා ඉතින් මේ ඔක්කොම මේ විදියට දෙපැත්තට වෙන හින්දා ඉතින් කොහොම වුණත් මේ මං හිතනවා අපි මේ ගේන අපි අපේ කෝස් එක වෙලා තියෙන මෙන්න මේකෙන් ඔයාට දැනගත යුතු ඔයා දැනගෙන හිටිය සහ දැනගෙන හිටියේ නැති දේවල් මොන හරි දෙයක් අපි මේකට ගෙනල්ලා ඕගොල්ලොන්ගේ මේ වීඩියෝ එක බලපු එකට වැලියු එකක් එකතු කරන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ලබන සතියේ හම්බ වෙනකන් අපි අදට ගිහින් මේගොල්ලොන්ගේ වාහන සීනය සැබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම ඉපොල් දෙමින්ද